මොකද්ද යකෝ ඕක සුළු කරගන්න බැරිද? ලක්මාල් උත්තර ආවේ නැද්ද? මා පටන් ඉල්ල අරන් ගහ ගන්න. ඕක සුළු කරගන්න බැරි. රෆ්කාන් මොනවද බං? හරි නේද? ආවද? මේ උත්තරේ ආවනේ? හරි. යකෝ මේ ආච්චිට හාල් ගරන්න. තවම ආවේ නැද්ද? අනේ බං උඹ හැලත් එක්ක ගණන් හදනවට වඩා හොඳයි රෙද්ද. කැල් එකකුත් දීලා මේක සුළු කරගන්න ගියාම සුළු කරගන්න බැරි හැටියක්. අඩු කරනවා ලැබු රෙද්ද. එතකොට මේක තමයි උත්තරේ. ඕක තමයි VR කියන්නේ. ආයෙ තර්ක කරනවා ඉතින් ආය. ඒක ආයෙ තර්ක කරනවා. Stop it. Get some help. යකෝ රෙද්ද පරියටේ මේක දිහා බලපුවම ගන්න බැයිද උත්තරේ? යකෝ කැල් එකකුත් අතේ තියෙනවා. අහවල් එකේ අතේ තියෙන්නේ. ලක්මල් ආයෙත් ලබ්බ බහැලව ගාය බලන් ඉන්නවා. ගන්නවා කැල් එක අරන් සුළු කරනවා. ඔය කියපු පිළිවෙලට උත්තර එනවා. උත්තරේ ආවද? කො කැල් එක? ඕකට ඉස්සෙල්ලාම අරන් යන්නේ. සයන්ටිෆික් කැල් එකක් නැද්ද? A few moments later. තියෙනවා. ඒක ගෙදර පරිස්සමට තියලා තියෙන්නේ. දැන් අත හුරු වෙන්නේ නැද්ද ඒකට? අත වෙනෙව්වට තමයි හුරුනේ..